අහන්න පුළුවන් තවත් විදි තියෙනවා. ඒ කියන්නේ මේ ටයිප් එකෙන් විතරක් නෙමෙයි. මේ නිකන් බෙදෙන බව පෙන්නනනේ. ඊළඟට නිකන් ප්‍රකාශනයක් දීලා ඒ ප්‍රකාශනය ඇත්තද නැද්ද කියලා බලන්න පුළුවන්. මේවා ශ්‍රේණි පාඩම එහෙම නැත්නම් සීරීස්, සීක්වෙන්සස් ඇන්ඩ් සීරීස් පාර්ට් එක කියලා කියද්දි හදාගත්තු ශ්‍රේණි ඇත්තටම. හරිද? ශ්‍රේණි සඳහා ශ්‍රේණි වල ඓක්‍ය සඳහා හදාගත්තු ප්‍රකාශන ඇත්තටම. හරි. සිග්මා r සමාන 1 ඉඳලා n දක්වා r සමානයි භාග්‍ය වතාවක් n n ධන 1 ලෙස ලිවිය හැකි. හරි. එතකොට මේ ප්‍රකාශනය ඇත්තද නැද්ද කියලා බලන්න කියලා කියනවා. හරි. අපිට පුළුවන් මේකේ n සමාන 1 විට සත්‍යද නැද්ද කියලා බලන්න. ඒ කියන්නේ පළමු එක පදයක ඓක්‍යය. සිග්මා r සමාන 1 ඉඳලා 1 දක්වා r. හරිනේ? බලන්නකෝ. එතකොට එකයිනේ ඉතින් උත්තරේ. R වෙනුවට 1 දාන්න තියෙන්නේ. දැන් දෙක දැම්මොත් එහෙම n සමානයි දෙක දැම්මොත් එහෙම සිග්මා r සමානයි 1 ඉඳලා 2 දක්වා r කියලා ගත්තොත් එහෙම 1 ධන 2. එතකොට 3යි කියලා එන්නේ. හරි. අපිට ඕන ඔක දෙකටම චෙක් කරලා බලන්න පුළුවන් හරිද වැරදිද කියලා. එකකට චෙක් කරපුවම ඇති. මේකට චෙක් කරලා බලමුකෝ දැන් n සමාන 1ටනේ. එතකොට මේ LHS පැත්ත තමයි කන්සිඩර් කරලා තියෙන්නේ. RHS පැත්ත බලමුකෝ. RHS පැත්ත ගනිද්දි කොහොමද? භාග්‍ය වතාවක් 1 වතාවක් 1 ධන 1. උත්තරේ කීයද? උත්තරේ එනවනේ මෙතන 2යි මෙතන දෙකට කැපුණාම 1යි කියලා. ආ හරි, මෙතනත් 1යි මෙතනත් 1යි. දෙන්නගේ උත්තර දෙක හරි. ඊට පස්සේ මෙතන RHS එක ගමුකෝ. මෙතන RHS ගද්දි කොහොමද? දෙක වෙද්දිනේ. භාග්‍ය වතාවක් දෙක වතාවක් දෙක ධන 1. මේ දෙකට දෙක කැපුණාම දෙකයි එකයි තුනයි නේ. හරිනේ බලන්න මෙතන තුනයි මෙතන තුනයි නේ. ඒක ගැටලුවක් නෑ, තමන් හදන විදිය තමයි ඒක ඈ. තමන් මොකක් හරි සංඛ්‍යාවකට එක සංඛ්‍යාවකට ඇත්තයි කියලා පෙන්නුවා නම් ඇති. හරි. සංඛ්‍යා දෙකකට ඔප්පු කිරීම අත්‍යවශ්‍ය කාරණයක් නෙමෙයි. හරි. සංඛ්‍යා දෙකකට ඔප්පු කරන්න ඕනේ නෑ එහෙම. එතකොට ඔය ක්‍රියාවලිය ඔහොම තමයි තියෙන්නේ. n සමාන 1 විට සත්‍යය කියන එක. එම නිසා n සමාන 1 විට සත්‍ය වේ. මේ පළවෙනි ආකාරය. මේ දෙවෙනි ආකාරයේ පළවෙනි ගාන. හරි. ඊට අපි බලමු n සමානයි p විට සත්‍ය බව උපකල්පනය කරමු අපි ඈ. සත්‍ය බව උපකල්පනය කරමු. ඒතර හයිපොතීසිස් පාර්ට් එක මේ. හරි. ෆස්ට් පාර්ට් එක නම්බර් එකට ට්‍රූ ද කියලා බලනවා. දෙවෙනි එක හයිපොතීසිස් එක. හයිපොතීසිස් එක ලියන්න ඕනේ සිග්මා r සමාන 1 ඉඳලා p දක්වා r සමානයි භාග්‍ය වතාවක් p වතාව p ධන 1 කියලා තියෙනවා. මේක සත්‍යයි කියලා අපි ගන්නවා. හරිද? මේක ඇත්ත කියලා අපි ගන්නවා. මේක හරි ඇති කියලා උපකල්පනයක් කරන්නේ. ඊළඟට n සමානයි p ධන 1 විට සත්‍යද කියලා බලනවා. ඒ කියන්නේ ඇත්තටම මේ තියෙන සිග්මා r සමානයි p වෙනුවට මෙතන p ධන 1ක් වැටෙන්න ඕනේ. p ධන 1ක් වැටෙන්න නම් මේ ප්‍රකාශනයේ ඉදිරි පදය මෙන්න මෙතෙන්ට එකතු කරා නම් හරි නේද? ඒත් ඉදිරි පදය මොකද්ද කියලා අපි හොයාගන්න ඕනේ. ඉදිරි පදය හොයන්නේ මෙතන තියෙනවනේ මේ සාධාරණ පදය. ඕකනේ UR එක. අපිට පුළුවන් R replace කරන්න p ධන එකෙන්. මේක හැටියට නම් p ධන එකම තමයි එන්නේ. හරිද? දෙපසටම p ධන එක බැගින් එකතු කිරීමක් තමයි කරන්නේ. එකෙහි දෙපසටම p ධන එක බැගින් එකතු කිරීම. එතකොට සිග්මා r සමාන එකේ ඉඳලා p දක්වා r වතාව එතන p ධන 1. හරි. සමානයි භාග්‍ය වතාවක් p p ධන 1 මෙතනත් p ධන 1. හරි. දැන් මෙතනදි මේ තියෙන ඉදිරි පදය සිග්මා r සමාන එකේ ඉඳලා p ධන 1 දක්වා r. මෙයා එළියට p ධන 1 එළියට අරගෙන ගත්තහම මොකද්ද මෙතන ඉතුරු වෙන්නේ? P බෙදීම දෙක ධන 1. හරි. පොදු හරයට ගත්තොත් ඔය දෙකක් කියන එක අපි ඉස්සරහට ගත හැකි භාග විදියට p ධන 1යි p ධන 2යි. මේ තියෙන්නේ සිග්මා r සමාන එකේ ඉඳලා p ධන 1 දක්වා r. හරි. මේ උත්තරේ හරිද වැරදිද? හරිද වැරදිද කියලා බලන්න පුළුවන්. අපිට දුන්න ගාන තියෙනවනේ. ගානේ මෙන්න මේ ප්‍රකාශනය, ගානේ ප්‍රකාශනය n replace කරන්න p ධන 1 මතින්. බලන්න භාගය වතාවක්. P ධන 1යි. අතනදිත් n වෙනුවට P ධන 1 දාපන් P ධන 1 ධන 1. ඒ කියන්නේ P ධන 2යි කෙලින්ම. හරිනේ. ඔන්න උත්තරේ ඇවිල්ලා. මේක ඇවිල්ලා තියෙනවා. හරි. ඊට පස්සේ අපි දන්න බයිල ටිකක් ලියන්න ඕනේ. මොකද්ද? ගණිත අභිනව මූලධර්මයට අනුව ඉහත ප්‍රකාශනය සත්‍ය වේ කියන එක ලියන්න. එච්චරයි තියෙන්නේ මේ ජාතිය ගානකටත්.